එක් සජාතික පක්ෂ නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සූර්ය වැව සතිපොළ ජනසතු කිරීමේ අවස්ථාව එක්වමින් පළකන අදහස් මේ. 83 කළු ජූලියේ පාඩම් අපි ඉගෙන ගත්තේ නැද්ද? 83 කළු ජූලිය නිසා සමාජිකය කිහිප දෙනෙක්ගෙන් සමන්විත වූ LTTE සංවිධානය සමාජිකින් දසදහස් ගණන බවට වර්ධනය කරන්නට කළු ජූලිය ඉවහල් වූ ආකාරය රටේ ජනතාව නොදන්නේද? අපිට ප්‍රතිවිරුද්ධ ප්‍රාර්ශවල දේශපාලන නායකයෝ දේශපාලන සමාජිකින් නොදන්නේද? මම අහන්න කැමතියි. අපිට අවශ්‍ය ISIS ත්‍රස්තවාදීන් මෙල්ල කරලා හසුරවලා විනාශ කරන්නද? නැතිබංග කරන්නද? එහෙම නැත්නම් අපේ ඒකායන බලාපොරොත්තුව ඉතාමත්ම කුරිරු ආකාරය, නීච නින්දිත ආකාරය, මිනිස් සම්පතකට අබමල් රේණුවකවත් තක්සේරුවක් ලබා නොදෙන මහා අමානුෂික ISIS ත්‍රස්තවාදී බඳවා ගැනීමේ පෝලිමට සමාජිකය යොමු කරන්නද අපි රටක් හැටියට කටයුතු කරන්නේ? මේ දේ තේරෙන්නේ නැද්ද? මේක අවබෝධ කරගන්න බැරිද? මිත්‍රවරුනි, අපේ මාතෘභූමියේ අතිමහත් බහුතරයක් මේ මාතෘකාව පිළිබඳව හොඳින් දන්න, මේ කරුණු කාරණා හොඳින් අවබෝධ කරගෙන තිබෙනවා. නමුත් ඉතාමත්ම සුළු කොට්ටාසයක් තමන්ගේ දේශපාලන අභිප්‍රාය මුදුන්පත් කර ගැනීම සඳහා උසිගැන්වීම් කරලා කුලප්පු කරවල රට අස්ථාවර භාවයකට ගෙනවි මුළු රටම ගිනිකන්දක් බවට පත් කරලා ඒ අය පසුබිම සකස් කරනවා බග්ඩාඩිගේ කැලිෆේට් රාජ්‍ය, ශ්‍රී ලංකාව ඇතුළු තවත් රටවල් කේන්ද්‍ර කරගත් කලාපයකම ස්ථාපනය කරන්නටයි මේ නොමනා ක්‍රියාවලින් ඉෂ්ට සිද්ධ වෙන එකම අරමුණ. මේ සත්‍යයේ යථාර්ථය අපි රටක් හැටියට අවබෝධ කරගන්නට, ජනතාවක් ජාතියක් හැටියට අපි අවබෝධ කරගන්නට, ඉස්ලාමීය ශේෂ්ත්‍රයේ ඒ අන්තවාදී ත්‍රස්තවාදී අපි විනාශ කරන්නට ඕන, අපි නැතිබංග කරන්නට ඕන. එතන කිසිම ගැටලුවක් නැහැ. හැබැයි හැම ඉස්ලාමීය ආගමිකය, හැම මුස්ලිම් ජාතිකයම ISIS කියලා හඳුන්වන්නට කවුරු හරි උත්සාහ කරනවා නම් එය මා දකිනවා මේ රටේ තවත් ඛේද වාචකයක් ඇති. එදා LTTE ව්‍යාප්ත වන්නට, එදා අන්තවාදී කණ්ඩායම් ගිනිබත් කරලා පසුබිම සකස් කරා වගේම අද දවසේ 2019 ජනතාවගෙන් අපි අහන්නට ඕන 83න් ඉගෙනගත්ත පාඩම් අමතක වෙලා 83 පාඩම් වලින් අපි ඉගෙනගෙන නැද්ද? ඒ තුලින් අපේ මනස අපි දියුණු කරගෙන නැද්ද? ඒ නිසා මිත්‍රවරුනි, ISIS ත්‍රස්තවාදය විනාශ කිරීම සඳහා අපි කළ යුතු දේ තමයි අන්තවාදී ආගම් ભેදය, ಜಾති ભેදය මුළු රටෙන්ම තුරන් කරන්නට ඕන. ජාතිය කුමක්වත් ආගම කුමක්වත් අන්තවාදයට අපි නැවතීමේ තිත තබන්නට. එපමණක් නෙවෙයි, ත්‍රස්තවාදී ක්‍රියාවන් වලට මොනෑම හෝ ආකාරයෙන් සම්බන්ධ වෙන සෑම සියලු දෙනාටම තරාතිරමක් බලන්නේ නැතුව මරණීය දණ්ඩනය ලබා දෙන්නට කාලය එළඹිලා තිබෙනවායි කියන එක මම මේ අවස්ථාවේ නොබියවම ප්‍රකාශ කරනවා.
ඕනවට වැඩිය ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය ගැන විශ්වාස තබන්නේ නැතුව. ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදය යම් යම් අවස්ථාවන් වලදී මරණීය දණ්ඩනය බැහැර කරනකොට ලෝකයේ ලොකුම ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී රටවන ඇමරිකා එක්සත් ජනපදය ප්‍රාන්ත මට්ටමින් බහුතර ප්‍රාන්තයක් තුළ මරණීය දණ්ඩනය ක්‍රියාත්මක කරනවායි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්නට. එහෙනම් ත්‍රස්තවාදයට ක්‍රියාත්මක කරන අයට පමණක් නෙවෙයි, ත්‍රස්තවාදී ක්‍රියාවන් වලට සහයෝගය ලබා දෙන ඒ සියලු දෙනාටම අනිවාර්යෙන්ම මරණීය දණ්ඩනය ලබා දෙන්නට ඕන. කුඩු වෙළෙන්දට, කුඩු ව්‍යාපාරිකයාට මරණීය දණ්ඩනය ලබා දිය යුතු වගේම, ඒ වගේම මනුෂ්‍ය ඝාතනයක් කරන ඒ කුරිරු පුද්ගලින්ට මරණීය දණ්ඩනය ලබා දෙන්නට සුදුසු වගේම, ත්‍රස්තවාදයක් තුරන් කිරීමේ ගමනේදී ත්‍රස්තවාදය ක්‍රියාත්මක කරන අයට පමණක් නෙවෙයි, එයට උල්පන්දන් දෙන, හවුල්කාරත්වය ලබා දෙන, සහයෝගය ලබා දෙන, සංවිධාන සකස් කරන, තොරතුරු ලබා දෙන මේ හැම දෙනාටම මරණීය දණ්ඩනය ලබා දෙන්නට කාලය ලැබිලා තිබෙනවා. ත්‍රස්තවාදය ගැන කතා කරනකොට, ජාතික ආරක්ෂාව ගැන කතා කරනකොට අපි ඉතාමත්ම ශක්තිමත් ස්ථාවරයක සිටින්නට ඕන. අපි ඉතාමත්ම ස්ථාවර තැනක ඉන්නට ඕන. රටක් හැටියට ශක්තිමත් වෙන්නට ඕන. රටක් හැටියට අපි නැවෙන්න හොඳ නැහැ, නම්‍යශීලී වෙන්න හොඳ නැහැ. ත්‍රස්තවාදය මුනිනුපුටා දමන්නට ගණ්ඩ තියෙන පරපතලම ක්‍රියාමාර්ග සියල්ලක්ම ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුළ ඒ කළ යුතු හැම ක්‍රියාවක්ම අපි ක්‍රියාත්මක කරන්නට ඕන.